ආයුබෝවන් ඔයගොල්ලෝ සියලු දෙනාටම. අද මම කියලා දෙන්න යන්නේ සාමාන්‍යයෙන් මේ වගේ ලොකු කම්බියක්, ලොකු යකඩ කොටසක් එකට සම්බන්ධ කරන්න. වෙල්ඩින් කරන්න ආවොත් ඔයගොල්ලෝ කොහොමද කරන්නේ? එහෙම කරනවා නම් ඔයගොල්ලෝ මෙහෙම වටෙන් පෑස්සුවට වැඩක් නැහැ. අනිවාර්යෙන් මේක කඩලා යනවා. මට හොඳට පළපුරුදු තියෙනවා එහෙම පාස්සලා කැඩලා යන අවස්ථාවක්. අපි දැන් බලමු හරිම විදිහට මේ වගේ ලොකු මගේ ඇඟිල්ලට තඩි මහත ඔයගොල්ලන්ට පේනවනේ. හරියටම මේ වගේ ලොකු කම්බි යකඩ කොටසක් වෙල්ඩින් කරන්න කොහොමද කියලා. ඔයගොල්ලන්ට පේනවා මුලින්ම මේ යකඩ කොටස් දෙකේම උඩ ෆ්ලැට් සමතලයි. මලකඩ මැදිලා අපි මුලින්ම මේ දෙක සුද්ධ කරගෙන ඉන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මම මේක සුද්ධ කරගෙන තියෙන්නේ. මේ විතරක් මදි. සාමාන්‍යයෙන් මෙහෙම තියලා මේ වෙල්ඩින් එක ගැහුවට මදි. මොකද මේ මැද හිස්නේ. මේක දෙදරුම් කෑමට සාමාන්‍යයෙන් වැඩ කරන යන්ත්‍ර කොටසක් අපි වැඩිපුරම මේ දවස්වල වගා කටයුතු කරන ට්‍රැක්ටර්ස් වල මඩ වීල් වල පස් ගල් ගහන මැෂින් වල ගල් තද කරන පස් ගල් වල තියෙන තද කරන මැෂින් එක ඒවට සාමාන්‍යයෙන් JCB බැකෝ ඒ වගේ බර ගොඩක් ශක්තිය වැය කරන මැෂින් වල මේ වගේ වටෙන් විතර පෑස්සුවට දෙක දෙදරීමටයි ඒ වේට් එකට අනිවාර්යෙන් කඩලා ආයි යනවා. ඒක නිසා ඒ වෙලාවල සුදුසුම වැඩේ තමයි මෙහෙම තියලා මෙහෙම V හැඩයට මේකෙන් කට්ටයක් කපලා අයින් කරනවා. මෙහෙම කට්ටයක් කපලා අයින් කරනවා. කපලා අයින් කරලා ඒක පුරවගෙන යනවා වෙල්ඩින් එකේ. ඊට පස්සේ කිසි ප්‍රශ්නයක් නැතුව ලොකු බරක් වුණත් යොදවන්න පුළුවන්. බලමු මම මේක දැන් කට් දෙක කපලා පෙන්නන්න. ඔන්න දැන් මේක වෙල්ඩින් ප්ලාන්ට් එකේ එකට සම්බන්ධ කරලා තියෙන්නේ. මේක දැන් හරියටම කෙලින් අවශ්‍ය නම් මේ අතටයි මේ අතරයි ලී දෙකක් මෙහෙම හේතු කරලා ලී දෙකක් හරි යකඩ බොක්ස් දෙකක් හරි මොකක් හරි හේතු කරලා ඒක හදා ගන්න පුළුවන් සමතල බිමක තියලා. දැන් මට නම් අවශ්‍ය නැහැ මම මේක මේ ඔයගොල්ලන්ට කියලා දෙන්න නිසා කරන්නේ. මම එහෙම කරන්නේ ඔයගොල්ලන්ට ඕන එහෙම කරන්න පුළුවන් හරියටම මෙෂර්මන්ට් එකට ගන්න ඕන. අපි දැන් මේක හිමිට පුරවගෙන යමු. මේක ගහනකොට එක ලේයර් එකක් ගහලා බොර කඩලා අයින් කරනවා. ඊට පස්සේ තමයි ඊළඟ ලේයර් එක යන්නේ. පොඩ්ඩක් දැන් පේනවා පොඩ්ඩක් පුරව ගත්තා. දැන් මේකේ බොර ටික කඩලා අයින් කරන්න ඕනේ. නැත්තම් වැඩක් නැහැ. මෙහෙම පොට්ටයි එහෙම තියාගත්තට පස්සේ ඕන දිගෑල්ලා ඕනයක් කරලා හිමීට මේක හදා ගන්න පුළුවන්. මම දැන් මේකේ බොර ටික කඩලා අයින්. දැන් මම මේක ආධාරයෙන් මේකේ බොර ටික කඩලා අයින් කරලා දානවා.
ඒ පැත්ත පාස්සල ඉවරයි. ඉලක් හිටිය ඒකත් පුරෝල් දාමු. දැන් තියෙන්නේ මේක හිමීට පුරවගෙන. මේක තව ටිකක් මෙහෙම පැත්තට ගෙහුවට පස්සේ ඊළඟට ගහන්නේ මේ අතට. ඒ කියන්නේ දැන් පෙර වෙල්ඩින් එක මේ අතරනේ. ඒක තව පොඩ්ඩක් පිරුණාට පස්සේ ගහන්නේ මේ අතට. ආයි මේ අතට ගහනවා. එතකොට ශක්තිමත් බව ගොඩක් වැඩි. ඔයාලට පේනවා ලස්සනට පිරලා තියෙනවා.
දැන් තමයි මේක අල්ලන්න සුදුසුම. අල්ලන්න එපා. හැම ඇලෙනවා මේ කෑල්ලේ. දැන් රත් වෙලා තියෙනවා. දැන් මේක ග්‍රයින්ඩර් කරාට පස්සේ හොයන්න බෑ ප්‍රාසපු නැද්ද කියලා. ඔන්න ඔයාලට පේනවා ඇති මම ග්‍රයින්ඩර් කරා ඒ පාසපු තැන හොයන්න බෑ දැන් මේ පාසපු තැන නැද්ද කියලා. මෙන්න මේ විදිහට හදාගත්තාම ලොකු ශක්තිමත් භාගයක් තියෙනවා. මේ වගේ අත්දැකීම් එක්ක ජීවිතේට එකතු වෙන රහස් බෙදා හදා ගන්න මගේ channel එකත් subscribe කරන්න කියලා මම ඉල්ලා සිටිනවා. වෙල්ඩින් වැඩ සහ මේ වගේ දේවල් දැනගන්න ඕනේ දේවල් ගැන සීරියස් එකක් කරන්න පටන් ගන්න. තව සීරීස් වගේක් තියෙනවා. මගේ channel එකත් එක්ක ඉතින් එකතු වෙන්න. සියලු දෙනාටම ජය වේවා.